Welcome back guys. අදත් ඔයාලව පිළිගන්නවා සාදරයෙන් ආදරයෙන් Sapphire Tech Pro YouTube channel එකට. අද මම කතා කරන්න යන්නේ Power Ramp app එක කොහොමද අපි full offline කරගන්නේ කියලා. ඔයාලට මේකට ඕනේ වෙනවා Lucky Patcher app එක. ඒ වගේම ඔයාලට Power Ramp app එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් liteapks.com කියන සයිට් එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම මේවට අවශ්‍ය ලින්ක්ස් අනන් මනන් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලා මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් Facebook page අනන් මනන් ෆලෝ කරලා තියාගන්න. Welcome back guys. එහෙනම් අපි යන් අද වීඩියෝ එකට. ඔයාලට මේ විදිහට Google එකට ගිහිල්ලා Lucky Patcher APK කියලා සර්ච් කරලා ඔයාලට මේ ඔෆිෂියල් සයිට් එකෙන් ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි යන් Lucky Patcher app එකට. ඇප් එකට මේ විදිහට ගිහිල්ලා අපි Power Ramp app එක තෝරගෙන New Patches ගිහිල්ලා මෙතන ඔයාලා යන්න ඕනේ APK without Google Ads කියන එකට. ඒකට ගිහිල්ලා ඉවරලා ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන්. මෙතන මම කරන්න යන්නේ ෆුල් ඔෆ්ලයින් කරන්න යන්නේ ඇප් එක. ඒකට මේ විදිහට මේකට මේ make full offline කියන එකට ටික් එක දාලා අනිත් ටික් එක ඒ විදිහටම තියලා rebuild the app කියන එක දෙනවා. ඒ ඊට පස්සේ මේ විදිහට පොඩ්ඩක් ලෝඩ් වෙනවා ටිකක් වෙලා. ඊට පස්සේ මේ විදිහට ඉන්ටර්ෆේස් එකට එනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින්ම go to file ගිහිල්ලා ඉවරලා uninstall and install දෙන්න. ඉතින් මේ විදිහට තියෙන ඇප් එක අයින් වෙනවා. අයින් වෙලා මේ විදිහට APK එක ඉන්ස්ටෝල් කරන්න එනවා. ඔයාලට මේ විදිහට පුළුවන් APK එක ඉන්ස්ටෝල් කරගන්න. මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ආවොත් එහෙම ඔයාලට දෙන්න ඕනේ don't install app කියන එක දෙන්න. මේ වගේ එරර් එකක් ආවොත් ඔයාලට පුළුවන් මේ විදිහට Google Play Store එකට ගිහිල්ලා එතන ගිහිල්ලා Play Protect එක පොඩ්ඩකට අපි ඩිසේබල් කරලා දාන්න පුළුවන්. මේ විදිහට turn off කරනවා. මේ විදිහට turn off කරලා ඉවරලා ඔයාලා Lucky Patch එකට ගිහිල්ලා rebuild and install එකට ගියාම මේ විදිහට මේ ෆෝල්ඩර් එක පෙන්නනවා. ඒක ඇතුළට ගිහිල්ලා මොල් කියන ෆෝල්ඩර් එකේ power amp පෙන්නනවා. ඊට පස්සේ මේ විදිහට ක්ලික් කරලා ඉවරලා ඔයාලට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ඉන්ස්ටෝල් වුණා ඇප් එක. ඔයාලට ඕන නම් මෙතෙන්ම ලොන්ච් කරලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඉවරලා පස්සේ මේ විදිහට ඔයාලට මියුසික් ෆෝල්ඩර් නම් මම සිලෙක්ට් කරලා ඉවරලා ඔයාලට ඉස්සරහට යන්න පුළුවන්. දැන් මේ ඇප් එක ෆුල් ඔෆ්ලයින් වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මේ දැන් ෆුල් ඔෆ්ලයින්. කිසි අවුලක් නැතුව ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. අපි එහෙනම් අදට වීඩියෝ එක එන්ඩ් කරමු. ඔයාලත් මේ වගේ වීඩියෝ වල ඉන්ට්‍රෙස්ටිං නම් අපේ චැනල් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා. අපි එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. උඩින් බලපන්.